ගැලවීමේ කේන්ද්‍රස්ථානය ඒසුස්ලු. මනුෂ්‍යයන් මුදවා ගැනීමට ආවේය. ගැලවීමේ සැලැස්ම ප්‍රකාශ කරයි. ඔහු නැවත පැමිණෙනු ඇත. යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අදහන දේ ගැන විශ්වාසය තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? ඔහු දෙස බලා මෙන්න මගේ ස්වාමී කියන්න ඔබට පුළුවන්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ලෝක ධනයට ඇලී නොසිටින්න, මේ පොළොව ඉක්මනින් නැතිව යනු ඇත. අසීමිත ප්‍රේමය ඔහුට පූජා කිරීමට අද ඔහු ඔබව කැඳවයි. යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අදහන දේ ගැන විශ්වාස තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අදහන දේ ගැන විශ්වාස තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? ඔහු දෙස බලා මෙන්න මගේ ස්වාමී කියන්න ඔබට පුළුවන්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ගැලවීමේ කේන්ද්‍රස්ථානය යේසුස්ය, මනුෂ්‍යයන් මුදවා ගැනීමට ආවේය. ගැලවීමේ සැලැස්ම ප්‍රකාශ කරයි. ඔහු නැවත පැමිණෙනු ඇත. යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අදහන දේ ගැන විශ්වාස තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව. ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? ඔහු දෙස බලා මෙන්න මගේ ස්වාමී කියන්න ඔබට පුළුවන්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ලෝක ධනයට ඇලී නොසිටින්න. මේ පොළොව ඉක්මනින් නැතිව යනු ඇත. අසීමිත ප්‍රේමය ඔහුට පූජා කිරීමට අද ඔහු ඔබව කැඳවයි. යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අද අහන දේ ගැන විශ්වාසය තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද? ඔබ අද අහන දේ ගැන විශ්වාසය තිබේද? යහපත් සටන ඔබ සටන් කළාද? ඇදහිල්ලේ ස්ථිරව සිටිනවාද? ඔබව දකින අය යේසුස්ව දකිනවාද? විශ්වාසයේ ස්ථිරව සිටිනවාද? ඔහුගේ මුහුණ දැකීමට ඔබ සූදානම්ද? ඔහු දෙස බලා මෙන්න මගේ ස්වාමී කියන්න ඔබට පුළුවන්ද? යේසුස්ගේ පැමිණීමට ඔබ සූදානම්ද?.